තෙරුවන් සරණයි. අදත් උදෑසන තවත් ඖෂධ පරිත්‍යාගයක් සිදු කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. අද ඖෂධ පරිත්‍යාගය සිදු කරන්න බලාපොරොත්තු රුපියල් 75,000ක් වෙන ඖෂධ ඒ සඳහා මදි පාඩුවක් තිබුණු මේ මෑණියන්ට දරුවගේ බෙහෙත් අද දිනේ විඳින්න තියෙනවා. ඉතින් රුපියල් 75,000ක් පමණ වෙන මේ බෙහෙත. නමුත් මෙතුමියට එතරම් මුදලක් හොයා ගැනීමට අපහසුතාවෙන් හින්දා තවත් දරුවෙකු සඳහා ඒ බෙහෙත දෙන්නෙකුට විඳින්න පුළුවන්. ඉතින් ඒ සඳහා තව දරුවෙක් සොයාගෙන ඒ දරුවගෙන් භාගයක්, ඒ දරුවන්ගේ මව පියා ඇතුළු ඒ කට්ටියගෙන් භාගයක්, ඒ වගේම මේ මෑණියන්ගෙන් භාගයක්. ඉතින් මේ මෑණියන්ට මෙතුමියගෙන් ඒ බෙහෙත් ලබා ගැනීම සඳහා අවශ්‍ය කරන ප්‍රතිපාදන අඩුවීම නිසා, නැතිවීම නිසා ඉතින් මේ ස්ථානයට ඇවිල්ලා අපේක්ෂා රෝහල් විහාරස්ථානයට ඇවිල්ලා මේ රුපියල් 75,000ක බෙහෙත ලබා ගැනීම පිණිස අපෙන් උදව්වක් උපකාරයක් බලාපොරොත්තු වුණා. ඉතින් මෙතුමිය බලාපොරොත්තු වෙන්නේ මෙතුමියගේ පුතණුවන්ට මේ ඖෂධ අද දිනේදී විඳින්න තිබෙන බැවින් එය ඉටු කර ගැනීම පිණිස මහත් පරිශ්‍රමයක් මෙතුමිය දරනවා. ඉතින් අද දිනේදී ඇවිල්ලා දැන් මේ රෝහල් විහාරස්ථානයට ඇවිල්ලා දැන් බලාපොරොත්තු වුණා අපිට මතක් කරලා මේ ඖෂධ ලබා ගන්න. ඉතින් ඒ සඳහා අපේක්ෂා රෝහල් විහාරස්ථානයේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනා සහ ඒ වාගේම ලංකාවාසී ලෝකවාසී සියලු දෙනාගේ දායකත්වය මත අද මේ දිනේදී මට මේ පරිත්‍යාගය සිදු කරන්න හැකියාව ලැබුණා. ඉතින් මම ප්‍රාර්ථනා කරනවා මෙතුමි බලාපොරොත්තු වෙන්නේ මේ පුතුණුවන්ට ඖෂධ පරිත්‍යාග අද දිනේදී විඳින්න. ඉතින් පුතුණුවන් නිදුක් නිරෝගී සම්පන්නිය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ සඳහා දැන් සූදානම බලාපොරොත්තුව මේ පරිත්‍යාගය සිදු කරන්න. මෙතුමියට අපි මේ පරිත්‍යාගය සිදු කරන්න තිබුණා. ඉතින් එතුමියට යම් කිසි දෙයක් ලෝකයා දැනුවත් කරන්න තියෙනවා නම් ඒ මතක් කරන හැටි මම මේ අවස්ථාවේදී මතක් කරනවා. මට අද එන්න ඉඩ ගන්න සල්ලි නැතුව මං විහාරස්ථානයේ ඇවිල්ලා මේ ඉල්ලීමක් කරා මගේ දරුවට බෙහෙත් එක විද ගන්න 25,000ක මුදලක් අඩුයි කියලා. මට මේ විහාරස්ථානයෙන් ඒ මුදල් ලබා දෙන්න බෙහෙත් එක ගන්න දුන්නා. ගොඩක් පිං මගේ දරුවට අවුරුදු 18යි වෙන්නේ. දැන් එන්නත් තුනක් ලබා දීලා තියෙනවා. විහාරස්ථානයට මේ දායකත්වය දුන්නට මට ගොඩාක් පිං සිද්ධ වෙනවා. ඔව්. ඇත්තටම ජීවිතයක අගය දන්නා ඔබත් එන්න මා සමග එකතු වෙලා පින්කම් කරන්න. මොකද මේ ඇඳක් උඩට වැටුනහම ඔය කොයි කවුරුත් ලොකු කුඩා සියලු දෙනාම අසරණ භාවයට පත් වෙනවා. ඉතින් අවුරුදු ගණන් මාස ගණන් මේ ඇඳන් උඩ ප්‍රතිකාර ලබන දුවා දරුවන් අම්මලා තාත්තලා ඉන්නවා. ඉතින් ඒ වෙනකොට ඒ පවුල් වල අයට ඒ බර හොඳට ඒ වේදනාව දැනෙනවා. ඉතින් මේ බෙහෙත ලබා ගැනීම පිණිස මෙතුමිය කොයිතරම් වෑයමක් දරන්න ඇතිද කියලා අපිට දැන් තේරුම් ගන්න පුළුවන්. රුපියල් 75,000 කියන්නේ පුංචි මුදලක් නෙවෙයි. මේ වගේ 75,000 බෙහෙත් 3-4ක් ඊට වැඩි වෙන්න පුළුවන් පෙළක් වෙලාවට විඳින්න තියෙන්නේ. නමුත් කෙසේ නමුත් මොන ප්‍රශ්න ආවත් මොන බාධක ආවත් අපිට ඒ කරන්න වෙනවා තමන්ගේ අම්මා තාත්තා දරුවෝ නෝනා බේර ගැනීම පිණිස. අපිට නෑ කියලා අපිට අත්හරින්නට හැකියාවක් නෑ. ඉතින් මෙතුමිය ඇත්තටම බොහොම අපහසුතාවයට පත් වෙලා ඉන්න වෙලාවේ අපිට හැකියාව ලැබුණා මෙලෙස මේ පරිත්‍යාග සිදු කරන්න. ඉතින් මම නැවතත් මෙතුමියගේ ආදරණීය පුතුණුවන් නිරෝගී සම්පන්නිය චිර ජීවන තුරේ ආශිර්වාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔබට ආරාධනා කරනවා මේ වීඩියෝ එක දකින යම්කිසි කෙනෙක් වේ නම් මේ අපේක්ෂා රෝහල් විහාරස්ථානයේ මගින් මේ සිදු කරන් යන සේවාව තවත් ඉදිරියට කරගෙන යන්න. ඔබත් අපි සමග එකතු වෙන්න. මේ වීඩියෝ එක යම්කිසි කෙනෙක් දකිනවා නම් ඒ ෂෙයා කරලා අපේ පින්වතුන්ට තවත් මේ පින්කම් වල නැඹුරු වෙන්න අවස්ථාව සලසන්න දෙන්න කියලා මම මතක් කරමින් ඔබ සැමට තොරණ ආශිර්වාදය ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.